ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා මදුවා එඩියුකේෂන් අපේ YouTube නාලිකාව වෙතින් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. මං හිතන්නේ ඔයාලා වීඩියෝ එක thumbnail එක බලලා මේ වීඩියෝ එකට එන්න ඇති කියලා අපි හිතනවා. ඒ කියන්නේ මේ වීඩියෝ එක ඔයාලා බලන්න ඇත්තේ වීඩියෝ එක thumbnail එක බලලා කියලා අපි හිතනවා. ඔව්. අද අපි කතා කරන්නේ අස්වැසුම මැයි මාසයේ මුදල් ලැබෙන දිනය සම්බන්ධයෙන් ඔයාලට මතකද කලින් වීඩියෝ එකකින් කතා කරා. සිස්ටම් එකේ මුදල් ලැබෙන දිනය සම්බන්ධයෙන් ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා තාම මුදල් වැටුන්නේ නෑනේ. කවද්ද ලැබෙන්නේ දන්නවා නම් ඒ ගැන දැනුවත් කරන්න කියලා. ඔව් ඔයාලට මේ මාසේ, ඒ කියන්නේ අද 10 අද 11 වෙනිදා ඔයාලට ගොඩක් දුරට මේ මාසේ 15ට පෙර මුදල් ලබා දෙන බව තමයි සඳහන් කරලා තියෙන්නේ. එතකොට දැනටම සිස්ටම් එකේ මුදල් අප්ඩේට් වෙලා තියෙන්නේ. සමහර අයට දැනටම සිස්ටම් එකේ පෙන්වන සමහරට පෙන්වන්නේ නැතුව ඇති වුණාට තාම සිස්ටම් එකේ මුදල් වැටුණා සමහරට පෙන්වන්න කල් යනවා. ඒ වුණාට සිස්ටම් එක දැනටම මුදල් වැටලා තියෙන්නේ. ඔයාලට ගොඩක් දුරට මේ එන දවස් කිහිපෙදී 12 13 14 15 දෙන දිනයන් හිදී ඔයාලගේ ගිණුම් වලට මේ මුදල් බැරවීම බලා ගැනීමේ හැකියාවක් තියෙයි. මේ සම්බන්ධ විශේෂයෙන්ම දැනුවත් කරන්න හිතුවේ මොකද ඔයාලට තව සුවිශේෂී අප්ඩේට් එකක් තියෙනවා. ඒ තමයි ඔයාලට මතකද කලින් වීඩියෝ එකේදී කතා කරා අස්වැසුම මුදල් වැඩිවීම සම්බන්ධයෙන්. ඔන්න ඒකත් මේ මාසෙදී ගොඩක් අර ලැබෙන ලකුණුත් තියෙන්නේ. ඒ කියන්නේ මේක ඒගොල්ලෝ තෝරා බලලා තමයි ලබා දෙන්නේ. එතකොට මේකෙන් කිහිප පිරිසකට හැමෝටම නෙවෙයි තෝරාගත් පිරිසකට මේ මාසෙදී මුදල් වැඩි වීම බලා ගැනීමේ හැකියාවක් තියෙයි. මම අර කලින් කිව්ව විදිහට ඒ ලැබෙන මුදල් ප්‍රමාණය වෙනසක් වෙන්න පුළුවන්. හැමෝටම එකම විදිහට රුපියල් 10,000 15,000 වැඩි වෙන්න නැති වෙන්න පුළුවන්. කුමක් හෝ ගානකින් කීයක් හෝ ගානකින් ඔයාලගේ මුදල් වැඩි වීම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ හැමෝටම නෙවෙයි තෝරාගත් අයට විතරයි. අනිත් අයගෙත් තාම ඒ කියන්නේ තෝරා ගැනීම කටයුතු කරගනිමින්, ඒ කියන්නේ කරගෙන යමින් තියෙන්නේ. එයාට ඉදිරි මාසවලදී අනිවාර්යයෙන්ම මේ මුදල් වැඩි වීම බලා ගැනීමේ හැකියාවක් තියෙයි. මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න තමයි වීඩියෝ එක ගෙන ආවේ. ගොඩක් අය මේ සම්බන්ධයෙන් දිගින් දිගටම කමෙන්ට් කරලා අහන හින්දා මං හිතන්නේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් ලයික් එක කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම අනිත් අය දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වැඩි අප්ඩේට් සම්බන්ධව දිගින් දිගටම දැන ගැනීමට මදුවා එඩියුකේෂන් අපේ YouTube නාලිකාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියන්න අමතක කරන්න එපා. ඒක තමයි අර මේ අලුතෙන් දාන වීඩියෝස් වල අප්ඩේට් එක ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.